හෝ හෝ යාළුවනේ, අද මම යන්නේ පරිප්පු වඩේ ලෝකෙට. මරු මේක නම් පිස්සුවක්. යාළුවනේ අර තියෙන්නේ වඩේ හොටෙල් එකක්. අපි ඇතුළට ගිහින් බලමු මොන වගේ වඩේද තියෙන්නේ කියලා. මේ වඩේ අස්සට මිරිස් කරල් දාලා තියෙන්නේ. අරත් එක්ක පට්ට රසයි මේව නම්. මේ තියෙන්නේ කරස් ගාලා හැපෙන පොඩි වඩේ. රස්නේ නිසා කද්දිම් පට්ට රසක් දැනෙන්නේ. ඉස්සෝ වඩේ කියන්නේ වෙනමම රසක්. ඉස්සෝ වඩයක් එක්ක ලූණු කෑල්ලක් හැපෙද්දින් අම්මෝ ඒක. මේ තමයි අපි හැමෝම කන්න ආස කකුළු පරිප්පු වඩේ. අර පේන කකුළුව තමයි මේ වඩේ අස්සට එන්නේ. ඔයාලා දන්නවද? උම්බලකඩ වඩේ හදන්න ගන්නෙ මෙන්න මෙයාලා. ස්වේච්ඡාවෙන් තමයි මෙයාලා වඩේ අස්සට යන්නේ. යාළුවනේ මේ තියෙන්නේ මේ ලෝකේ පරිප්පු වඩේ හදන්න ගන්න තෙල් ජාතියක්. මේ තෙල් පොළවෙන් ඔටෝ එන්නේ. වඩේ කාලා ප්ලේන් ටිකක් බොන එක තරම් දෙයක් ලොවෙත් නෑ. දිවට දැනෙන රස. අම්මෝ පිස්සුවක්..